Welcome to Ipel channel. Payoneer withdrawals වලට හම්බ වෙන ගාණ මදිද? ඒක තමයි ඇත්තටම ගොඩක් කටේට තියෙන දැන් ගැටලුවක් වෙලා තියෙන්නේ මේ withdrawals ගන්න ගියාම ගාණ මදි. එතකොට මේක එළියට ගියාම එතකොට එළියෙන් ගන්නකොට ගාණ ටිකක් වැඩි. මම ඒකට යන්න කලින් මෙන්න මේ පොඩි උදාහරණ දෙන්නම්. right අපි ලොකු කියන්නේ පිටිපස්සට ලොකු කාලයක් යන්න කලින් අපි නිකන් හිතමු අවුරුදු දෙකක වගේ ગેප් එකක් ගත්තොත් අපි PayPal එක ගනුදෙනු කරනකොට PayPal එකෙන් 170 ඉඳන් 192 වෙනකම් මගේ අන්තිම මේ withdrawal එක 192 තිබ්බේ dropshipping වලින් හම්බ කරලා ඒ eBay selling වලින් එනකොට ගන්නකොට තිබ්බ එක. ඒතකොට 170 ඉඳන් 171 71 වගේ පරිණාමය වෙලා අවුරුදු දෙකක් යද්දී අන්තිමටම ගත්ත එකේදී 192 පොයින්ට් ගානක් තමයි ලැබුණේ. right එතකොට අපි කවුරුවත් මේ ගාන මදි එතකොට බැංකුවෙන් මෙච්චර දෙනවද කියලා කවුරුවත් කම්ප්ලේන් කරේ නැහැ. මොකද අපිට ඔප්ෂන් එකක් නැති නිසා අපි ඒකෙන් හම්බ වෙන ගාන තමයි මේව කරගෙන හිටියේ. සමහර කට්ටිය PayPal වල විකුණන කට්ටියට අපි මැජොරිටි වැඩිපුර කට්ටිය ඒ විදිහට තමයි හදාගෙන හිටියේ. එතකොට මේකෙන් වෙච්ච බෙනිෆිට් එක මම කියන්නම් දැන් මම එතකොට PayPal එකෙන් දීර්ඝ කාලව ගන්නවා මාසපතා එක විදිහකට ගන්නකොට මට හැකියාව තිබුණා මගේ බැංකුවට උනත් පෙන්නන්න මගේ බිස්නස් එක රෙජිස්ටර් කරලා තියෙන නිසා මට බැංකුවට පෙන්නන්න පුළුවන් වුණා මෙන්න මේ විදිහට මට ෆන්ඩ්ස් එනවා. එතකොට ඒක ඉන්නේ PayPal through කරනකොට ඒගොල්ලෝ ඒක දැනගන්නවා right මේක මෙහෙමයි කියලා. එතකොට ඒක එකක්. හැබැයි ඒකෙදි අපිට රිස්ක් එක තියෙන එක ගොඩක් වැඩි. මොකද බැංකුවට අපිට පෙන්නන්න බෑ ඔෆිෂියලි right මේක PayPal එක මේ අපේ නමටම තියෙන එකක් කියලා. මොකද අපි හදන්නේ මේ විදිහට. but funds regular එනකොට අපිට ඒ ගැන එතකොට අර පොඩක් consideration එකකට ඒගොල්ලන්ට යොමු කරන්න පුළුවන්. ඒක විදියක්. right එතකොට දැන් මෙතනදී මට පැහැදිලි කරන්න අවශ්‍ය වෙන්නේ right දැන් Payoneer එකකින් funds එන එක මදි කියලා තමයි අපි දැන් ගොඩාක් මේ කතා වෙන්නේ මේක මදි මේක අරක මදි කියලා. right එතකොට අනිත් කාරණේ තමයි දැන් Payoneer dollars වැඩිපුර ගන්න ගොඩාක් කට්ටිය ඉන්නවා. ඒක වැරද්දක් නෙමෙයි. මම වැරද්දක් කියලා කිසිම තැනක කියන්නේ ඒක වැරද්දක් නෙමෙයි. මේක හොඳ දෙයක්. මමත් එක සැරයක් මාරු කරලා තියෙනවා. මම හිතනවා මේ මාරු කරපු එකනත් කමේක බලන්න ඇති කියලා. මාරු කරලා තියෙනවා. මේ මගේ හදිස්සියකට ඇවිල්ලා. එතකොට මෙතනදී අපිට disadvantages ගොඩක් ලැබෙනවා. right පළවෙනි කාරණේ තමයි දැන් මෙහෙම හිතුවොත් දැන් Payoneer එක 195ට අපිට ලැබෙන්නේ. මේ බැංකුවෙන් ගත්ත 195 ඔය වගේ රේට් එකකට තමයි ලැබෙන්නේ. දැන් කෙනෙක් නෙමෙයි ඔක්කොම හිතන්න දැන් අපිට කලින් PayPal තියෙනකොට අපි මේ කිසිම දෙයක් මේව නැතුව ගැටලුවක් නැතුව කරගෙන ගියා. දැන් අපි වැඩිපුර ගන්න ඔක්කොම අපිට greedy එකක් එනවා. greediness එකක් එනවා. තණ්හාවක් ඇති වෙනවා. right අපි හිතනවා right මේක කරන්න මේක ගන්න ඕන කියලා. ඒක ගන්න එක කිසිම වැරද්දක් නැහැ. මම කියන්නේ කෙනෙක්ට රුපියලක් හරි වැඩිපුර හම්බ වෙන එක හොඳ දෙයක්. right තව කෙනෙක් ඒක ගන්න එයාගේ බිස්නස් එක කරන එක හොඳ දෙයක්. ඒවා ඉදිරියට යන්න ඕන විදියට මම හිතනවා තමන් දේවල් ඩෙවලොප් කරගන්න ඕනේ. හැබැයි මේ eBay එකේ ඉන්න සෙලර් කෙනෙක් විදිහට perform මේ ඉදිරියට යනකොට අන්න එතන තමයි ගැටලුව මතුවෙන්නේ. මොකද policies වල තියෙන ඒවා කවුරු හරි කිව්ව දැන් crypto හැම ගන්න බෑ. ගොඩාක් තියෙනවනේ ගොඩක් තැන්වල කතා වෙනවනේ. ඒතර මම මේක eBay පැත්තට දැම්මලා කතා වෙන්නේ. eBay සෙලර් කෙනෙක්ට මේ මුහුණ දෙන්න තියෙන ගැටලුව තමයි මම කතා කරන්න ඕන. එතකොට ඒගොල්ලන්ට වෙන්නේ මාත් ඇතුළුව මමත් eBay සෙලර් කෙනෙක් මටත් වෙන මානසිකතාවක් තියෙනවා. එතකොට ඔයාට ලොකු බලපෑමක් මේකෙන් ලැබෙනවා. දැන් තව දේවල් මේදී අපිට හිතනකොට දැන් Payoneer to Payoneer in between transactions වැඩි වෙනවා කියන්නේ අනිවාර්යයෙන්ම Payoneer එකකින් බලනවා මොකද මේ වැඩි වෙන්නේ මොකද්ද හේතුව in between මෙයා pay out එක අරගෙන මේ බැංක් එකට ගන්න නැතුව මෙයා මේ කාටද යවන්නේ මොකටද යවන්නේ right අපි example එකක් කෙනෙක්ගේ මොකක් හරි සර්විස් එකක් ගන්න ඕන කියලා එයාට හැමදාටම සර්විස් මොනවද තියෙනවා අන්න එතකොට එයා මේ payment එකේ ඉන්ක්වයර් කරන්න ඉඩ තියෙනවා මම මේ හැමදේම කියන්නේ මොකද ඉදිරියට විය හැකි දේවල් right සමහර දේවල් තියෙනවා අපිට මේ grey areas තියෙන දේවල් තියෙනවා බෙදාගත නොහැකි දේවල් තියෙනවා but risk එකක් දැක්කම ඒ risk එක ගැන අපි කතා කර යුතුයි මම හිතනවා මම කතා කරුවේ කියලා මොකද ලංකාවේ නියෝජනය කරන කෙනෙක් විදියට Payoneer එක ඉතින් ඒකයි මම කතා කරන්නේ ඉතින් මෙතනදී මම හැම කෙනෙක්ටම තියෙන risk එකක් නැහැ ඔයා තමන්ගේ විදියට වැඩ ටික කරගන්න ඕන right හැබැයි in between එකක් දැන් මාරු කර හැකියාවක් තියෙනවනේ නේද ඕන කෙනෙක්ට පුළුවන් හැබැයි ඒක regular වෙන දෙයක් නෑ regular වෙනවා කියන්නේ ඒකයි දැන් ඔයා eBay එකෙන් ගන්න payout එක Payoneer එකට එනවා ඔයා එහා පැත්තට තව කෙනෙක්ට යවනවා ආයි ඔය cycle එක යනවා ඔය විදිහට හැමදාම වෙන්න ගියාම අනිවාර්යයෙන්ම trigger up වෙනවා මොකද Payoneer එකේ in between account transaction ගොඩක් එනවා කියන්නේ ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම trigger out වෙනවා ඒගොල්ලෝ බලයි මොකද්ද කියලා. එතකොට මම දැක්කා මේ ළඟදී දැන් ගොඩක් කට්ටියගේ Payoneer account suspend කරලා දානවා. ඒක suspend කරාට පස්සේ ඒව නැවත ගෙනියන්න බෑ. ඒක තුන්වෙනි සාමාන්‍ය ඒගොල්ලෝ වුණ තුනක් තියෙනවා. අන්තිමම එක තමයි fraudulent activity. මේ activity එකක් තියෙනවා කියලා. ඒක අපිට ඒක ඇත්තටම සාක්ෂාත් විදිහට කියන්න බෑ. මොකද අපි already මේ වගේ කරලා තියෙනවනේ. එතකොට කෙනෙක් තමන් මේක තමන්ගේ නමටම හදලා මේක verify කරගෙන දීර්ඝ කාලීන business එකක් කරන්න යනක
කෙටි ලාභයක් බලාගෙන මේක නවත්තන්න මේ කෙටි ලාභයක් බලාගෙන රිස්ක් එකක් ගන්න යන්න එපා. දැන් එක්සාම්පල් එකකට ඩොලර් 1000ක් ගන්න කෙනා 1,95,000ක් නේ හම්බ වෙන්නේ අපි හිතමු බැංක් එකට ආවොත් රයිට් ඒතර පිට කෙනෙක් ගත්තොත් ඩොලර් 1,225 ගානෙම තැන දෙනකොට 2,25,000ක් හම්බ වෙනවා. එයාට එතන ලොකු පරතරයක් තියෙනවා මේ රුපියල් 30000ක් තියෙනවා එතන ලංකාවේ සල්ලි වලින් යාට ලාභය. හැබැයි ඔයා මේ 30000 වෙනුවෙන් මේ වගේ පාරකට යනවද? අන්න ඒක හිතන්න. දැන් මෙතනදී මේ Fiverr එකෙන් හම්බ කරන වෙන ප්‍රොසෙස් එකෙන් හම්බ කරන කට්ටියට ගැටලුවක් නෙමෙයි මම කියන්නේ. මේ eBay එකෙන් pay out එකන කට්ටියට. ඒ නිසා මේක වරද්දලා දෙපැත්තට මේ හිතන්න යන්න එපා. ඔයා eBay seller කෙනෙක් විදිහටනේ pay out එක ඔයා බැංක් එකට රෙජිස්ටර් වෙන්න එන්නේ බැංක් එකට ගන්න යන්නේ ඉන්නේ. right එතකොට ඔයා මේක දීර්ඝකාලීනව මම එකයි කියන්නේ continuously මේක එකින් හැම pay out එකම මේව කරන්න යනවා නම් ලොකු ගැටලුවක් මතුවෙනවා. ඒකයි trigger out වෙනවා කියන්නේ ඒක තමයි ඔය ගොඩක් කට්ටියක check වෙන්නේ. සමහර කට්ටිය මේ මට කතා කරලා කියනවා මේ reason එක දන්නේ හැබැයි ගිහිල්ලා බැලුවට පස්සේ transaction ගොඩාක් යාව තියෙනවා. ගොඩාක් මේව කරලා තියෙන ඒගොල්ලෝ information එක මම මෙයාට දුන්නා මේ transfer කරා මම කියන්නෙත් ඒකයි transfer කරන එක කිසිම ගැටලුවක් නැහැ. මොකද මේ සමගිය service එකට මොකද transfer කරන්න පුළුවන්. හැබැයි ඔයාට ඒ ආපු ෆන්ඩ්ස් ටික ඔයා හැම වෙලෙම ට්‍රාන්ස්ෆර් කරන්න යනවා කියන්නේ ඔයා එතකොට බිස්නස් එකක් කරන විදිහට නෙමෙයිනේ. අපි Payoneer එක රෙජිස්ටර් කරන්නේ බිස්නස් එකක් කරනවා eBay එකේ සෙල් කරනවා මේකයි කියලා. එතකොට eBay ඒකෙන් දැන් නිකම්ම හිතුවොත් වෙන්න ඔයා මේ සල්ලි ගන්නවා සල්ලි වලින් ඔයා ඔයාගේ pay out එක ගන්න ඕන. ඔයා ලංකාවට සල්ලි ටික ගෙන්න ගන්න ඕන. අන්න ඒ විදිහටනේ දකින්නේ. හැබැයි ඔයා ඒකට මොන හරි සර්විස් එකකට ගෙවනවා මේම් ගෙවනවා කියන්නේ අනිවාර්යයෙන්ම විතර ක්වෙස්චන් මාක් එකක් තියෙනවා. ඉතින් අපි ඒක හිතන්නේ නැති එක තමයි තියෙන්නේ. හැබැයි අර මං කියන්නේ ඒක අපි වයිස්ලි කරලා හිතනවා නම් අපි හිතමු මාස දෙකකට එක සැරයක් මාරු කරගන්නවා. එක්කෝ ෆන්ඩ්ස් එක තියාගෙන හෝල් කරාම මම හිතනවා කාටවත් මේක හෝල් කරා මාරු කරන්න හැකියාවක් නැහැ නේ. එහෙම ලක්ෂරි එකක් තියෙන විදිහට අපි තාම ඩෙවලොප් වෙලා නැහැනේ. right එතකොට කෙනෙක්ට එකයි කැපිටල් එක බිල් කරගන්න කියන්නේ ඒක කැපිටල් එක බිල් කරගන්න මම Payoneer ගැන කතා කරලා දිනවා මේක තියාගන්නත් කියලා. ඉතින් ඒ විදිහට කරන්න පුළුවන්. නැත්තම් මම මෙතන දෙන එක තමයි ඔයා ඩිෆෝල්ට් විදිහට හිතුවොත් මම තාම PayPal එක try කරන කෙනෙක් කියලා ඔයාට 195ක් ලැබෙන්නේ නැහැ කොහොමද? ඊට අඩුවෙන් ලැබෙන්නේ. බට් අපි ඒකට හැඩ ගැහිලා හිටියා. මේ දැන් අපිට ඒක දකිනකොට ඇති වෙන greediness එක මේක මනුස්ස ස්වභාවය. ඕන කෙනෙක්ට ඇති වෙන්න ඕන. මටත් ඇති වෙන්න පුළුවන්. මේක ගන්න එක 30000ක් වාගන්න පුළුවන්. හැබැයි මම දැනගන්න ඕන right මට මේක දීර්ඝකාලීනව කරනකොට මට ගැටලුවක් මතුවෙනවා කියලා. ඔයා seller කෙනෙක්. ඔයාගේ මේ registered ඔයාගේ නමට තියෙන account එක suspend වුණොත් කර කියා ගන්න දෙයක් නැති වෙනවා. ඉතින් මෙතනදී ගන්න තියෙන දේවල් ටික ඔලුවට දාගන්න ඒ ටිකත් එක්ක මෙහෙම වැඩ කරන්න. නැත්තම් වෙන්නේ ආයි අපරාධයක් වෙන්නේ ගත්ත එකක් නැති වෙනවා දිස්ත්‍රික්ක කරගෙන යන්නත් බැරි වෙනවා. ඉතින් ඔය මේවා ඩොලර් මාරු කරන ඒ කට්ටියට කිසිම මම මේ වැගිල්ලක් දික් කරන කිසිම දෙයක් නෙමෙයි කියන්නේ. ඒගොල්ලෝ කරන එක ඇත්තටම හොඳ වැඩක්. මම එක කිව්ව මාත් එක සැරයක් මාරු කරා කියලා. ඒක හොඳ වැඩක්. හැබැයි අර අපි eBay sellersලා විදියට ගත්තොත් eBay sellersලා දැනගන්න ඕන තමන්ගේ එක හරියට කරගන්න. මොකද මේ කෙනෙක් උදව්වට ඒගොල්ලෝ කරන්නේ ඒ ගන්න ඒකගේ බිස්නස් එකටත් තමයි ඒගොල්ලෝ කරන්නේ. ඒගොල්ලෝ අරගෙන කාට හරි විකුණන්න හරි. ඉතින් එතකොට තමන් දැනගන්න ඕන තමන්ගේ මේ ඩොලර්ස් ටික කොහෙටද මේව කරන්නේ. තමන්ගේ මේක මොකද්ද? වාව් දීර්ඝකාල මාරු කරන කෙනෙක් අපි දැන් පටන් ගන්න නිසා මාරු කරලා එක පාර්ට් මේක හෝල්ඩ් අප් වුණොත් රෙස්ට්‍රික්ට් කරොත් සස්පෙන්ඩ් කරොත් අපරාධයක් වෙන්නේ. ඉතින් අන්න ඒ ගැන හිතන අනිත් කාරණේ තමයි දැන් මේක බිස්නස් එකක් විතර එස්ටැබ්ලිෂ් ඉදිරියට යනකොට Payoneer එකෙන් එන ඩොලර්ස් ටික ඔයාගේ account එකට එනවා කියන්නේ ඔයාට එතනින් පෙන්වන්න පුළුවන් right මෙන්න මේක තමයි මගේ බිස්නස් එක. මම ඩොලර් ලංකාවට ගේනවා. හිතන්න ටික තව ටික ඉස්සරහට යද්දි ලංකාවේ තුලදී ඩොලර් ගේන කට්ටියට මොනවා හරි ප්‍රිවිලේජ් එකක් ලැබෙනවා නම් ඒ ප්‍රිවිලේජ් එක ඔයාට ලැබෙයි. අපි කොහොමද කියලා දන්නේ කොච්චර ඉවෝල්ව් වෙයිද කියලා. මොකද පිටරට ඩොලර් මේ කියන්නේ විදේශ විනිමය ගෙන කට්ටියට ලොකු ඇඩ්වාන්ටේජස් තියෙනවා. අපි දන්නේ ලංකාවේ තුල කොහොම මේක ඇදලා කියලා. මොකද ඩොලර් සංචිත අඩුයි. ඉතින් ගේන කට්ටිය ගොඩක් රෙකග්නයිස් වෙයි. ඊට අමතරව තව පොඩි ලාභයක් විදිහට ගත්තොත් මේකෙන් එන ඩොලර් එක රුපියල් 2ක් හම්බ වෙනවා උණු බැංක් එකක දැන්. ඉතින් ඒකත් පොඩ්ඩක් හිතන්න. ඒ හැමදේම. ඉතින් මං eBay sellers විතරයි තමයි මෙතන පින් පොයින්ට් කරන්නේ කාටවත් නෙමෙයි. එතකොට ඔය මාරු කරන, ඒ බායි කරන ඒක දිගටම කරගන්න පුළුවන් ඒ අදාළ ඒ සර්විසස් විකුණන කට්ටිය. හැබැයි eBay sell කරන කට්ටිය එක කෝණයකට යටත් වේ, එක කෝණයකට යයි මේ විදිහට දිගටම කරන්න කිව්වා. ඉතින් හිතන්න ඉස්සර ලැබුණට වඩා හොඳ රේට් එකක් තමයි බැංකුවෙන් වට ලැබෙන්නේ. අන්න ඒක ඔළුවේ තියාගන්න. මේ බයි කරන එකේ තියෙන ගැටලුව නිසා තමයි මේක මතුවෙන්නේ. මොකද ලොකු ප්‍රජාවක් Payoneer යූස් කරන්න ගන්නවනේ මේ
මේ සමග ඒ කියන්නේ eBay selling සමග එතකොට ඒ buy කරන කට්ටියක් දන්නවා right Payoneer account සල්ලි තියෙනවා. ඉතින් ඒක තමයි punch line එක right. We will buy your dollars for this rate. ඒක තමයි වැඩි වෙන්නේ. ඒක ලංකාව විතරක් නෙමෙයි පිටරටත් වෙනවා. ඉතින් අපි මම දකින එක risk free community එකක් බී කරලා මේක ඉදිරියට ගෙන යන්න ඕනේ. දැන් Payoneer එනවා කිව්ව දවසේ ඉඳන් වීඩියෝස් කරලා risk එක හදා ගන්න කියලා risk එක නැතුව කරන්න කියලා මේ ඔක්කොම ටික කියලා මෙතනින් උනත් ලීක් වෙන්න දෙන්න බෑ. ඒකයි මම කියන්නේ මම pinpoint කරන්නේ eBay sellers ලව. ඉතින් බොහොම ඔළුවට ගන්න උන්තර උදාහරණයක් විදිහට අරගෙන තමන් හරියට මේක කරගෙන යන්න ආයි කියන්නේ ඒකයි ඉස්සරහට වඩා ලංකාවට එන මුදල අපිට ලාභයක් ඉස්සර මෙච්චර රේට් එකක් හම්බුන්නේ නැහැ your business reputation වාගේ business reputation එක හැම වෙලේම හිතන්න ඒක තමයි build up කරගෙන ඉදිරියටම යා යුත්තේ right think wisely හැම වෙලේම wisely හිතන්න ඉතින් හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එක ඊපල් hub එක subscribe කරන්න යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට යනකොට ජයන්චයි and all the very best bring model Sri Lanka happy selling